සුබම සුබ දවසක් යාළුවනේ. මම අද ගෙනාවා මගේ 16 වෙනි ප්ලාන්ට් සේල් එක. අපි බලමු මොනවද තියෙන්නේ කියලා. අංක 1 පෝතෝස් එකක්. නිරෝගීව වෙඩිලා තියෙන්නේ රුපියල් 100යි. අංක 2 ඇග්ලොනිමා පොඩි අඩි භාගයක් විතර උසයි මේ ප්ලාන්ට් එක. රුපියල් 100යි. අංක 3 විසිතුරු ශාකයක් නිරෝගීව වැඩිලා තියෙන්නේ. මෙන්න මේ ශාකය රුපියල් 100යි. අංක 4 දම් පාට මලක් පිපෙන වැල් බෝවිටියා පඳුරක්. මේකේ තියෙනවා ගස් වැල් හතරක් පහක් තියෙන මේකම මේ පොට් එකම රුපියල් 50යි. ඊට පස්සේ අංක 6 නිරෝගීව වැඩුණු ක්‍රෝටන් එකක්. හරි ලස්සනට තියෙනවා. මේක රුපියල් 80යි. ඊට පස්සේ අංක 6 කටු නැති පොපි. නිරෝගීව උසට වැඩුණු ගසක් මලුත් පිපිලා තියෙන මේක රුපියල් 100යි. අංක 7 තැඹිලි පාට බටර්ෆ්ලයි ඔරෙන්ජ්. මලකුත් පිපිලා තියෙන නිරෝගීව වැඩෙන ශාකයක්. මේ ප්ලාන්ට් එක දෙනවා රුපියල් 250. අංක 9ට තියෙන්නේ නිරෝගීව වැඩුණු උස අඩි භාගයක් විතර උස ක්‍රෝටන් එකක්. මේක රුපියල් 80යි. අංක 9ට තියෙන ක්‍රෝටන් එකක්. ඒ ක්‍රෝටන් එකත් නිරෝගීව වැඩිලා තියෙන්නේ රුපියල් 80යි. අංක 10ට තියෙන්නේ හරිම ලස්සන විසිතුරු ශාකයක්. ඒක රුපියල් 50යි. අංක 11ට තියෙන්නේ රතු පාට මලක් තියෙන එපීසියා රුපියල් 50යි. අංක වැරදුනාලු මන්දා. අංක 11 හරිම ලස්සන ඇග්ලෝනිමා ගහක් තියෙන රෝස් පාට කන තියෙන නිරෝගීව වැඩිලා තියෙන්නේ. මේක රුපියල් 300යි. ඊට පස්සේ තියෙන්නේ කහ පාට මලක් පිපෙන වැලක්. මේක අංක 13. මේ පඳුරම දිගට වැවිලා තියෙන්නේ රුපියල් 100යි. අංක 14 වෙරිගේට් වෙලා තියෙන ලස්සන මුකුන් වෙන ශාකයක්. ඒක රුපියල් 50යි. අංක 15 දිය කූඩලු. මේ දිය කූඩලු පහ නිරෝගීව වැඩිලා තියෙන බයි කලර් එකක්. මේකේ මං ඊට කලින් සේල් වල පැළ සේල් කළා. මේ ප්ලාන්ට් එක දෙනවා රුපියල් 150යි. ඉතින් යාළුවනේ මගේ අද තියෙනවා ප්ලාන්ට් 15ක්. මේකෙන් හොඳයි කියලා හිතෙනවා නම් නිරෝගී කියලා හිතෙනවා නම් මට WhatsApp message එකක් හරි කෝල් එකක් හරි දෙන්න. 0 78 750 43 96. මාව සබ්ස්ක්‍රයිබ් කරපු මගේ 15 වෙනි සේල් එකෙන් පැළ ගත්ත සියලුම දෙනාට ගොඩාක් ස්තුතියි. සුබ දවසක්.